Hi friends ඔයාලව අදත් පිළිගන්න අපේ YouTube channel එකකින් එන තවත් අලුත් වීඩියෝ එකකට. ඔන්න අද වීඩියෝ එක කතා කරන්න යන්නේ Free Fire එකේ අන්තිම අප්ඩේට් එක ආවා ගිය සතියේ. ඉතින් මම x86 සහ original APK එක සහ OBB ෆයිල් එක ඇතුළේ full APK එකක් download කරගැනීමේ පහසුකම ඔයාලට මම වීඩියෝ එකකින් ලබා දුන්නා. ඉතින් ඔයා ඒක තාමත් download කරගෙන install කරගත්තේ නැත්නම් install කරගන්න Android OS, Phoenix OS, Drock OS සහ ගොඩක් emulators වලට ගොඩක් හොඳ විදියට මේ Free Fire එකෙන් කිසිම ප්‍රශ්නයක් නැතුව ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකේදී අපි බලමු කොහොමද මේ ලාස්ට් අප්ඩේට් එකේ ආපු lag එක ෆික්ස් කරගන්න කියලා. සාමාන්‍ය Free Fire එකේ අප්ඩේට් එකක් ආවම lag එකක් එන එක සාමාන්‍ය දෙයක්. ඉතින් අද වීඩියෝ එකේ ගිහින් බලමු අපි කොහොමද මේක ලේසියෙන්ම ෆික්ස් කරගන්නේ කියලා. ඉතින් අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඔයා මේ Drock OS Michael Jackson version එක පාවිච්චි කරන්න නැත්නම් අනිවාර්යයෙන්ම world best Android OS එක වෙන මේ Drock OS MG version එක download කරලා install කරගන්න. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. හරියට ඉතින් මම මේක කරන්න යන්නේ Drock OS එකේ. ඉතින් මම මේ ඉන්නේ Drock OS Michael Jackson version එකේ. ඉතින් අපි බලමු කොහොමද අපි lag එක fix කරගන්නේ කියලා. ඉතින් මේකට මට අවශ්‍ය වෙන applications කිහිපයක්. ඉතින් මේවල download links ඔක්කොම පහළ description එකකින් ඔයාලට download කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් පළවෙනි app එක තමයි GL Tools application එක. ඉතින් ඔයාලා ගොඩක් දෙනෙක් දන්නවත් ඇති මේ GL Tools application එක ගැන. ඉතින් මේකෙන් පුළුවන් අපේ app එකට customize කරගන්න සමහර settings වගේක්. ඉතින් මේ විදිහට මම මේක open කරගන්නවා. open කරගෙන මෙතන තියෙනවා Free Fire මම select කරගන්නවා. ඊට පස්සේ ඉස්සෙල්ලාම කරන්න ඕනේ මේ enable custom setting for this app කියන එකට turn on කරගන්න. ඊට පස්සේ පල්ලෙහාට යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මේකේ තියෙනවා use fake GPU info කියලා. ඉතින් මේකට ඔයාලා ටික් එකක් දාගන්න. ඊට පස්සේ යට තියෙනවා use fake CPU RAM info කියලා. මේකට ටික් එකක් දාගන්න. ඊට පස්සේ මේ user template කියන option එකට ගිහිල්ලා ඔන්න මෙතනින් මේ Mali T880 කියන option එක දාගන්න. ඊට පස්සේ ඔයාලට තව ටිකක් පල්ලෙහාට යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි fake GL version කියලා option එකක් තියෙනවා. ඉතින් මේකට ක්ලික් කරන්න මේකට ක්ලික් කරාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන තියෙන 3.2 කියලා option එකක්. ඉතින් මේකේ මේ 2 එක අයින් කරලා 0 මෙතනට දාගන්න. ඊට පස්සේ මෙතන okay දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් අවශ්‍ය නම් මේකට FPS උනත් දෙන්න. ඉතින් මම ඒක කියලා දෙන්න තව ටිකකින්. ඊට අමතරව ඔයාලට පුළුවන් fake RAM එක සහ CPU එක මෙතනට add කරගන්න. මෙන්න මේ user template කියන උඩ ආයෙත් ක්ලික් කරලා ඔයාලට පහළට යනකොට බලන්න පුළුවන් CPU එක select කරගන්න දෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ආයෙත් ඒ user template කියන එක ක්ලික් කරලා RAM එක select කරගන්න. ඊට පස්සේ ඔයාලට තියෙන මෙන්න මෙතන යට තියෙනවා මේ විදියට. ඉතින් මෙන්න මේ විදිහට මෙතන ඔයාලට බලන්න පුළුවන් වෙයි FPS count කියලා option එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මේක enable කරගෙන ඔයාගේ FPS count එක බලා ගන්න ඔයාගේ screen එකේ කොනක. ඉතින් මම මේක කැමති නැහැ. මොකද මම කලින් FPS පාවිච්චි කරා. නමුත් FPS disable කරලා play කරද්දි මට නිකන් ඇත්තම කියනවා නම් හොඳ ස්මූත්ලි ප්ලේ කරගන්න පුළුවන් වෙයි මට දැනෙනවා. නමුත් ඒක ඔයාගේ එක්ස්පීරියන්ස් එක අනුව වෙනස් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක දාලා ඊට පස්සේ ඔයාලට හරියන්නේ නැත්නම් ආයෙත් මෙතනින්ම ඇවිල්ලා මේක disable කරගන්න. ඉතින් ඊළඟ application එක විදිහට අපි කතා කරන්න යන්නේ performance tweak application එක ගැන. ඉතින් ඔයා Drock OS user කෙනෙක් නම් ඔයාලට මේ වගේ useful application inbuilt ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මේ CPU frequency කියලා option එකක් තියෙනවා. ඉතින් ඔයාලට මෙතන මේ විදිහට තමයි අපිට බලා ගැනීමේ හැකියාව තියෙන්නේ. ඉතින් මෙතන මේ minimum frequency කියන එක අනිවාර්යෙන්ම මෙන්න මේ highest value එකට දෙන්න. ඊට පස්සේ ඔයාලට maximum frequency එකටත් ඒක maximum value එකට දෙන්න. ඊට පස්සේ ඔයාලට තියෙන මේ settings වලට යන්න. මේකේ settings වලට ගිහිල්ලා මේකේ තියෙන apply on boot කියලා option එකක් මේ click කරන්න. ඊට පස්සේ මේ CPU කියන ටික එක දාලා okay button එක මන්න. එච්චරයි performance tweak එකේ වැඩ ටික අපිට තියෙන්නේ. ඊළඟට අපි කතා කරන්න යන application එක තමයි L-Speed application එක. ඉතින් මේ applications ටිකෙන් හොඳම application එක තමයි මේ L-Speed application එක. ඉතින් මෙන්න මේ application එක download කරගන්න පුළුවන් ඔයාලට description එකේ තියෙන link එක හරහා එහෙම නැත්නම් ඔයාලට Drock Store පාවිච්චි කරලා උනත් මේක ලේසියෙන්ම download කරගන්න පුළුවන්. ඉතින් Drock Store කියන්නේ ඔයාලට Android OS වලට support කරන ඕනම software එකක් app එකක් ගන්න පුළුවන් store එකක් අපේ team එකෙන්ම හදපු. ඉතින් අනිවාර්යයෙන්ම ඒකත් ඔයාලා download කරගන්න. download නොකරගත්ත කෙනෙක් නම් ඊට පස්සේ අපි L-Speed application එකට ආවට පස්සේ මේ වගේ අපිට බලා ගන්න පුළුවන් options ගණනාවක් තියෙනවා. ඉතින් සරලව මේ profiles කියන එකට යන්න profiles කියන එක ගිහිල්ලා මේ performance mode එක උඩ click කරන්න. එතකොට ඔයාගේ script වගේක් මෙහෙම run වෙයි. ඉතින් මගේ run වෙන්නේ නැහැ මම දැනටවත් performance mode එකේ ඉන්න හින්දා. ඊට පස්සේ ඔයාලට යන්න පුළුවන් මේ විදිහට CPU tune කියන එකට
CPU tune එකට ගිහිල්ලත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ CPU optimize කියන එක ඔයා performance කියන එකට මේ විදිහට දෙන්න. ඉතින් මේ වගේ ඔප්ෂන්ස් ගණනාවක් තියෙන මේකේ ඒ වගේම RAM manager එක ටික ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. RAM manager එක ඔයාලට select කරගන්න පුළුවන් ඔයාලට අවශ්‍ය විදිහට ඔයා game ගහන කෙනෙක්ට ඔයාලට gaming profile එකත් ඒ වගේ multitasking වැඩ කරන multitasking profile එකත් ඔයාලට මේ විදිහට LPD application එකෙන් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම ඔයාලට කියන සාමාන්‍ය ඔප්ෂන්ස් ටිකක් ඔයාලට lag එක අඩු කරගන්න පුළුවන්. ඉතින් ඔයා settings වලට එන්න settings වලට ඇවිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ auto run කියලා option එකක් තියෙනවා. ඉතින් මතක ඇතුව ඔයාගේ game එකට එතන allow දෙන්න. එතකොට screen lag එක වගේ දේවල් ගොඩක් අඩු කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි about OS එකට ගිහිල්ලා යටටම තියෙන build number කියලා එකක්. ඔයා මේ build number කියන එක හත් පාර tap කරලා ඔයාලට පුළුවන් developer කෙනෙක් වෙන්න. ඊට පස්සේ back වුණාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් developer options කියලා option එකක් unlock වෙයි. ඉතින් මේක ඇතුළට යන මේක ඇතුළට ගිහින් යටටම යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ Windows animation scale කියලා option එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ animation off කියන එක දීලා මේ lag එක ඇත්තම කියනවා scale එක අඩු කිරීම මගින් ඔයාගේ lag එක ගොඩක් දුරට fix කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් හරිම සරලයි මේ විදිහට අපිට පුළුවන් මේකේ lag එක fix කරගන්න. ඉතින් පහලින් comment එකක් දාන්න ඔයාගේ lag එක fix වුණා නම් ඒ වගේම ඔයා experience කරපු දේත් අපිට පහල comment එකෙන් අනිවාර්යයෙන්ම දැනුවත් කරන්න. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න මේ වගේ videos දිගටම බලන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් මම video එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් තවත් අලුත් episode එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක් ජය වේවා.